ඉතින් අපි අද යන්නේ හෝටන් ප්ලේන්ස් වල තියෙන වර්ල්ඩ්ස් එන්ඩ්. එහෙමත් නැත්නම් ලෝකාන්තය බලන්න. ඉතින් මේ ලෝකාන්තය බලන්න යන අතරතුරේදී අපිට හම්බුණා ලස්සනම ලස්සන කලාතුරකින් පිපෙන අපිට විශේෂ මල් වර්ගයක් දැක බලා ගන්න පුළුවන් වුණා. ඒ තමයි නෙළුව මල් වාරය. ඉතින් ඒක අපි බලාපොරොත්තු වුණේ නැහැ. නමුත් අපි යන මේ ගිය දවස්වල ඇත්තටම අපේ වෙලාවට පිපිලා තිබුණා. පුදුම ලස්සනක්. ඉතින් මේ මල් වර්ග මම දැක්කා ලා දම් පාට, තද දම් පාට, සුදු පාට. ඉතින් ඒ පාට වලින් මල් පිපිලා තිබුණා. නමුත් නිල් පාටෙනුත් තිබුණා කියලා කියනවා. නමුත් මම නම් දැක්කේ නැහැ. ඇත්තටම මං පස්සේ තමයි දැනගත්තේ මේක මේ කලාතුරකින් පිපෙන මල් වර්ගයක්. ඉතින් අපිටත් ඒ භාග්‍යය හම්බුණා මේ ගිය ගමනේදී. ඉතින් ඊට අමතරව විවිධ මල් වර්ග, කොළ වර්ග මාර ලස්සනයි. පුදුම ජෛව විවිධත්වයකින් යුත් කොළ වර්ග ඒ කියන්නේ හරිම ලස්සනයි. පොඩි පොඩි මල් වර්ග. ඉතින් ගමන හරිම දුෂ්කරයි. නමුත් ඒ තිබුණ සුන්දරත්වය හින්දාම අපේ ගමනට විඩාවට සහනයක් හම්බ වුණා. ඒ දකින ලැබුණු දේවල් එක්ක. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ බේකර්ස් දිය ඇල්ල හරිම ලස්සනයි. අපි පුදුම විදියට එන්ජොයි කරා. ඒ හෝටන් ප්ලේන්ස් වල තියෙන ඒ කඳු අතර ඒ වගේ විශාල දිය ඇල්ලක් තියෙනවද කියන එකත් හරිම පුදුම සහගතයි. ඒ ජල ගඟ එච්චර විශාල ප්‍රමාණයේ දිය ඇල්ලක්. ඒක හරිම පුදුම සහගතයි. ඉතින් ඒ නිර්මාණයම පුදුම සහගතයි. ඉතින් ඒ ගිය ගමන තමයි ඔයාලට මේ වීඩියෝ එකේ තියෙන්නේ. ඉතින් ප්ලේන්ස් යන ගමන් අපිට වෙන අකරතැබ්බ. අපි බැහැලා ඇවිදින්න වාහන. ඕකේ අපි let's go. මේ බර වාහන දෙක අපේ වාහනේ ගන්න බෑ, අපි ඇවිදිනවා. හැබැයි ඒකත් මාර ගති. නෝ අර අම්මෝ හොඳ ගණන් අපිට. එන්න මාර. කම් කම්. වාහනේ පේන වාහනේත් නෑ. ගිහිල්ලා. අපි ඔන්න හෝටන් ප්ලේන්ස් ආවා. හෝටන් පැන්න. අයියෝ තව හයිකින්. ඉතින් මේ තියෙන්නේ එන්ට්‍රන්ස් එකේ තියෙන වොෂ්රූම් එක. ඉතින් මේ වගේ වොෂ්රූම්ස් තියෙනවා මේ ස්ථාන දෙකක හරි තුනක හරි අපි යන ගමන අතරතුරේදී. ඉතින් මේ වොෂ්රූම් එකේ විශේෂත්වය තමයි ඇත්තටම හරිම සුන්දර අත්දැකීමක්. මොකද අපිට කැලය රස විඳිමින් තමයි අපිට ඒ වොෂ්රූම් එක පාවිච්චි කරන අවස්ථාව උදා කරලා තියෙන්නේ. ඒක මාර අත්දැකීමක්. ඒ නිසා තමයි මං ඔයාලට ඒ වොෂ්රූම් එකේ කොටසත් දැම්මේ. ඉතින් අපි මෙතනින් ටිකට් එක අරගෙන අපි තව යන්න ඕනේ අපේ පාගමන පටන් ගන්න ස්ථානෙට. ඉතින් ඒක වාහනේ යන්න පුළුවන්. ඉතින් මේ ගමන යන අතරතුරදිත් ඔයගොල්ලෝ පරිස්සම් වෙන්න ඕනේ. සත්තු ඉන්න ඔයගොල්ලන්ට හානියක් නොකර, මල් වලට හානියක් නොකර, ඉතින් සත්තු බය කරන්නේ නැතුව මේ ගමන යන්න බොහොම නිහඬව අපි ඒගොල්ලන්ගේ කැලේ ඇවිදින්නේ. ඉතින් ඒ ස්වභාව සෞන්දර්යය රැකගෙන මේ ගමනේ තියෙන සුන්දරත්වය විඳගෙන යන්න අපි වග බලා ගන්න ඕනේ. ඉතින් අපි හෝටන් ප්ලේන්ස් එතන මේන් එන්ට්‍රන්ස් එකෙන් ටිකට් එක අරගෙන කිලෝමීටර් 3ක් විතර වගේ ඊට අපි එන්න ඕනේ අපේ ඇවිදින අපේ ස්ටාර්ටින් පොයින්ට් එකට. ඉතින් අපි මේ යන අතරතුරේදී තමයි මේ යන්නේ. ඉතින් බලන්නකෝ අපි කොහොමද අපේ ගමන ගියේ කියලා. මොන වගේ ස්වභාව සෞන්දර්යයක් අපේ මේ පරිසරය තුළ තියෙනවද කියලා ඔයාලා මේ වීඩියෝ එකෙන් රස විඳින්නකෝ. ඉතින් තව පොඩි දෙයක් තමයි පොඩි අය අරගෙන යනවා නම් ඇත්තටම වතුර ඒ වගේම කන්න මොන හරි අරන් යන්න ඕනේ. මොකද ගමන පැය හතරක් හතරහමාරක් විතර යනවනේ. ඉතින් අර ඒ අතරතුරේදී කිසිම දෙයක් නැහැනේ. තනිකරම කැලේ තියෙන්නේ. වතුර බොන්න නම් ටැප්ස් තැන් තැන් වල හයි කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් මේගොල්ලන්ගේ ලොජ් තියෙනවා. මේ හෝටන් ප්ලේන්ස් වල අර ඔයගොල්ලෝ ඔයාලට පේන්නේ නැති ගෙවල් වගේ තිබ්බා. ඒවා ඇවිල්ලා නැවතිලා ඉන්නත් පුළුවන්. ඒ වගේ ලොජ් තියෙනවා. ඒවට කන්ටැක්ට් කරගෙන අර වේලාසන බුකින් දාලා. ඔන්න ඉතින් අපේ ගමන අපි ආරම්භ කරන්න තමයි යන්නේ. ලෝකාන්තය බලන්න යන ගමන. ඉතින් දිගටම රැඳිලා ඉන්න වීඩියෝ එක බලලා ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එයා. එයා බිම බඩ ගාගෙන ගියේ. Yeah. This train is something which, when we call geographical. ලස්සන මල් වගයක් අනේ. කැලේ වුණාට හරි ලස්සන. But we can be in the middle of the world. චූටි චූටි මේ මොනවද දන්නවද? We are in the equator. මේ තමයි baby's breath, I think. Sri Lanka's near the equator. Still I got mine. I'm about to get ආ එන්න ඉතින්. ආශිර්වාද. What happened? Say hi guys. You don't want Jagan? අම්මා බලාගෙන. ඒ මා අන්න අතන්ට ගිහිල්ලා. Yeah. You might need. But it's water spin. I get cold. Shelly bag එක. බෑග් එකකුත් උස්සන් ආවද? අපි ගන්න දෙන්න එපා මගේ. ටිකට් දෙනවා, බෑග් චෙක් කරනවා. No smoking. And no trash. And no fire. Ellie say hi. Hi. You're reading science today. Look. Nice. There's a dustbin here, so please move. No smoking. Nice. Wow. අම්මලා යනවා. මේ ඉන්නේ අපේ YouTuber. Go. I'm ලස්සන. talking isn't allowed. Amma, Don't pluck, these are කටු කටු ගස්. Me? Hmm? Go here. Oh, nice. I got you one flower. Fix it. More, more, more. I want another one. Oh, thank you very much. She didn't It's even start one go. recording. Steal Yeah. Next time when I see it, මේක blue color තියෙනවා. මං හිතන්නේ රෝස වෙන්න ඕනේ. සුදු පාට අත්තක්. On one point of the stair. අපි දැන් අපි අර පැහැදිලි පාරක් තිබ්බනේ. ඒ පාර ඉවර වෙලා මෙහෙම යනවා. ඉතින් දැන් තව මොකද්ද ඇල්ලේ නම? Bakers. Bakers ඇල්ලට තව කිලෝමීටර් එකමාරක් තියෙනවා. ඊට පස්සේ මේ තමයි ලෝකාන්තයට යන්න තියෙන්නේ. යමු. හරිම ලස්සන මලක්. අපි යන අතරමඟදී අපිට පොඩි ඇල්ලක් හම්බ වුණා නේ. අපි යන්න ඕනේ. Which had the color of a blue spider lily. Jesus. But that's a red spider lily. අම්මා ෆෝන් එක යූස් කරන්න එපා වැටෙයි. Yeah, no, but you come from up. Yeah, එන්න. උමා අයින දිගේ එන්න. This path is like narrow. Better come from here. වැටුනොත් ලෙස්සන. හරි ලස්සනයි වතුර එකත්. ෂෙලි අයිනට වෙලා එන්න. You can jump. Come on. Jump, will you? Yes. Shelly, I bet I can do it. අර We are not here. What? With the instructions of the When you see the leopard, you have to follow the instruction. Don't shout, okay? ඒක ටිකක් භයානකයි. අපි දැන් ඇල්ල ළඟට ඉන්නේ. හරි අඳුරුයි. ඒක මල් වර්ග. අම්මෝ. මේ තියෙන්නේ බේකර්ස් ඇල්ල. මාර අමාරුයි ඇත්තටම තාම අපි යන ගමන්. There's a bench there, you can use. මෙතන ඉඳ ගන්න තැනක් තියෙනවා. හරියට භාවනාවක් වගේ. මම මේ Very nice, yeah. Yeah. Hey, Jenny. Green Point, you know, The Bakers waterfall. Waterfall. What are you doing? Amma, guess what? We have to climb more farther. Yeah, now we have to go back, right? මාරම ලස්සනයි අනේ. අපි ඔක්කොම වෙලා අපි go back home, yeah. Yeah. Ellie, careful. Emma, slowly, slowly. මේ තියෙන්නේ ඇල්ල. Three, two, one. Oh, good job. අපි ඇල්ල බලලා දැන් මේ යනවා. I will help you. ඒක තමයි කියන්නේ හිමීට යන්න කියලා කකුල් බේකර්ස් ඇල්ල බලලා යන ගමන් ඉන්නේ වර්ල්ඩ්ස් එන්ඩ් එකට. අන්නේ මේ ලස්සන විව් පොයින්ට්ස් තමයි මේ මට යන මාර්ගෙදි හම්බුණ. එහෙමද? ඔයාගේ කොළයක් තියෙනවා. හදන? ඇත්තටම මම කොළ දැකලා නැතුව තමයි. ආ ගන්න. Yeah, same, but different. ආ මේවා එකුත් හදනවා තමයි ලස්සනයි ඒක. ඒක artificial. But it's real. ඒ හින්දා මට හිතුණා ඒකත් වීඩියෝ කරන්න. ලස්සනයි ඒක. ගොඩක් වෙලාවට කැලේ පිපෙන මල් හරි ලස්සනයි. ගහම ලස්සනයි. විව් එක. Why you do adventure thing? මා careful වැටෙයි. Oh, less. You jump. Sherry, do you like Muchiru? Do you like the I don't know phone. No, I don't know. Three, okay, good. Good, good. I want to do one myself. හරි හරි. කලින් යන්න ඕනේ. Okay. කවුද? මං අල්ලන්නේ නෑ. මොකටද? I love you. Wow. You have a stick? Nice, nice. You can. හරි. ඔව් නේ දැන් හරි. ඉතින් දැන් අපි ඉන්නේ පුංචි ලෝකාන්තේ. මේ ලෝකාන්තේ ඉඳලා අර තියෙන බෝඩ් එකේ මෙතන only 270 meters. අතන තිබුණේ කීයද? ඒක නම් දන්නේ නෑ. 870. මේක මේ තව කිලෝමීටර් එකමාරක් යනවා අපි ඔව්, ඒක බලලා තමයි ලෝකාන්තේ මෙතන ආවේ. ඉඳලා එකමාරක් තියෙනවා. ඔව්. දැන් මෙතන බලමු ගාන ගහලා. මෙතන ෆෝල් අපි තව වැටුණොත් අපිට මේ 270 මීටර්ස් ඩීප් මේක. We just walked 1.5 kilometers. ඒක හා Yeah, we have yogurt, okay? I think we have to go for food. අපි ඉස්සෙල්ලාම ලෝකාන්තේ බලලා එහෙම තමයි ආවේ. Car එකේ. කාර් එකේ දුව. Don't come here. Suri Suri.